अति गौरवनीय अपे नायक हामुदुरुन् वहन्सेला वर प्रमुख महासंघरत्नीन् अवसराई अनिकुत् आगमिक नायक तुमल्लागेन् अवसराई वेदिकावे इन्न जातिक जन बलवेगे अपे पक्षे नायक अनुर दिशा नायक सहोदरया एवागेम जनता विमुक्ति पेरमुने प्रधान लेखां केलिम सिल्ला सहोदरया जातिक जन बलवेगे प्रधान लेखां वैद्य निहाल अभिसिंह सहोदरया एवागेम पार्लिमेंटु मंत्रिनी हरिणी अमरसूर्य सहोदरिय एवागेम वेदिकावे इन्न आनंद विजयपाल सहोदरया एवागेम प्रसन्नजीत कलाकरुवान राय सहोदरिय अभी रत्नायक सहोदरया अतुलु वेदिकावे इन्न मनोहर अभी जगत मनोहर कलाकरु अतुलु सियलुम देनागेम एवागेम म्यवस्थापन संबंध वन ताम मेतेंड जनताव अदिमिं पेलपाली अदिमिं इन्न मे पिट्टनिय पिरी इतिरी यान तनेट आद एकतु वेन आदरणीय आमला तात्तला सहोदर सहोदरियान दुआदारु एवागेम पोलिसिये निलदारी महात्म महात्मीं व्यापारिक प्रजाव सियलु दिनागेम अवसर मे वेनकोट अभि रटक विदियट इतामत्म बकपतल अर्बुद गणनावकट मून दीला तीयन मे तत्व अतुले विशेषम अद मे वेदिकाव विविध वृत्तिकियां वृत्तीय समिति नियोजन के अभी वसंत समर सिंह सहोदरी अतुलु देशपाल नायकियां वृत्तीय समिति नायकियां मे सियलु दिनागेम सदुम्ला मे वेदिकाव वट अद मे रटे जनता विकतु वेन्नि दिन पनिविडिय तमाई मे तक्कडी आंडुवट तब दुरट पालने इंद किसीम आयतियाक सदाचारात्मक आयतियाक नै करुणाकरला रनिल राजपक्ष आंडुव पल्लम बाइंद गेदर यांद ए पनिविडे तमाई मे देन्ने एमनम ए पनिविडे हरियट तेलुंगां डोने ए निसा पिदन्नवा मे रस्सीम करन कोटात मे कटात मे तक्कडी आंडुवे इहलिंग आपु बलपैम मेक्का विविध बलपैम अपट एल्लवुना अत्तरम पोलिसी असरनाय पोलिसिय गिलेट अहुवेच्च पुवक गेडिय वागे विला इन्नी अपि दन्नवा एनिसा पोलिसी अत्त एक्क अपे आरोवक् नै दैन मे पयकट विथर मोहतकट कलिन वेनकन पोलिसिय लोकु महत्तुरु विविध महत्तुरु निरंतरयेन्म अपे फोन एकट कथा करनवा ईये पेरेदा इदन् दिगटम कथा करनवा अधिकरण नियोग एनवा विविध कटयुतु कारणा ඒ වැතුලේ අපට පහදිලි වෙනවා පොලිසියත් මේක ඇතුලේ මොනතරම් අර්බුදයකට ගිහිල්ලා තියෙනවද මොනතරම් අසරණ වෙලා තියෙනවද අබයි එකක් පහදලේ පොලිසිය ත්‍රිවිධ හමුදා බද සියලු දෙනාගේම අති බහුතරය පෙළ ගහලා ඉන්නේ ජාතික ජන බලවේගයේ තෙක්ක ඒක අපි දන්නවා ඒක අපි දන්නවා එමනම් මෙන්න මේකත් එක්ක අපි මතක් කරන්න කැමති රනිල් රාජපක්ෂගේ ආණ්ඩුවට मे बेनकोट ओगोल्लो चंद तियाने नतुव चंद खल्दममिं एविल्ल तियन चंद खल्दांड उत्साह गनिमिं अरादिन्न बेन मुखकटवत् नेमेई एनिसा मे रटे जनता बेटे कौन संवेदी विला तियनमा एनिसा सिल्लं करन्न लास्ट वेन्न एपा मे रटे महाजन बलयत् एक्क नटन्न लास्ट वेन्न एपा कियन अनतुलु अंगबीमा अदमे हस्ति सैल पुरवरे इदं मे तक्कडी आंडोट अपि पल करनवा प्रकाश करनवा मे वेनकोट अपि रट पुराम ग्राम निलधारी वसं मट्टमिं जनसभा गोडनगमिं अपि तामत्म वेगवत् अपि संविधान कटयुतु अपि करगन एनवा मे वेनकोट कुडुनेगल दिस्त्रिक्के पमनक् अपि कोट्टासभा जनसभा हायसिय पनहकट वैदि प्रमाणियाक पीट वाला अवसानाई इतुरु टिकताव मास देखा गटवन कोता अपी हदला इवरा करने का तमाई अपे इलक्के इतन अपे अन्न पुलुवां राते मतत पेकाई एमनम असक मुल्लक डार गम दम गम भीम दनाव ससा सिसारा अपे संविधान बलमुलु गन्वमिं अपी वेगवत गमनक मेरुकुट इदिरी तबिल्लती बेनमा
උතුරු පළාත නැගෙනහිර පළාත එබැගෙම රටේ අනිකුත් පළාත්වල සෙසු පළාත්වල සාම තනකම සිංහල දෙමළ මුස්ලිම් සියලුම ජන කොටස් අද එක හනින් පෙළ ගැහෙන්නේ ගොඩ නැගෙන්නේ ජාතික ජන බලයේ වට ඒක පහදලේ අන්න ඒකට බය වෙලා අද සතුරු බලවේග සියල්ලම අද කලබලයට පත් වෙලා තියෙනවා උඹලා පුළුවන් තරම් කලබල වෙන්නilla උඹලා සතුරු බලවේග ඔක්කොම එකට එකතු වෙන්නilla එකතු වෙච්ච තරමට අපට හයියෙනවා අපර පන්නර එනවා ඒ ඕනම අභියෝගයකට මුහුණ දෙන්න අපි සෝදානම් කියලා පණිවිඩ අපි වේවස්ථාවෙදි දෙනවා එමනම් දැන් කවුද අපිත් එක්ක ටාගෙට ඉන්නේ ඕට්ටුව අයියෝ ඕට්ටුව නිකන් පිස්සන් කොටුවට අලිවෙඩි හතක් පත්තු කෙනවා වගේ ඕට්ටුව කියන්නේ නිකන් බැල්ලි පැද්ද වගේ ගන්න දෙයක් නැහැ නන්නත්තාරයි ගබ ගාලකට අලිවෙඩි පත්තු කෙනවා වගේ පොහට්ටුව වැඩක් නැහැ ගන්න දෙයක් නැහැ එමනම් ඊළඟ කවුද ටාගෙට ඉන්නේ එක්සත් ජාතික පක්ෂේ ආව් එක්සත් ජාතික පක්ෂේ එක්සත් ජාතික පාක්ෂිකයෝ අද තැන් තුනක ඉන්නේ තැන් තුනක ඉන්නේ එක්සත් ජාතික පාක්ෂිකයන්ගෙන් අති බහුතරයක් අති විශාල ප්‍රමාණයක් ලක්ෂ ගණනින් මේ වෙනකොට ජාතික ජන බලවේගෙත් එකතු වෙලා ඉන්නේ අද මෙතනත් එකතුල ඉන්න විශාල ප්‍රමාණයක් ඒ නිසා රොද බැඳගෙන එක්සත් ජාතික පාක්ෂික කොමත් මෙපිත් එකතු වෙනවා පොට්ටුවයි කොමත් එකතුල ඉන්නේ එමනම් ඊළඟට එක්සත් ජාතික පාක්ෂිය කොයිද ඉන්නේ කොටසක් ඉන්නවා රනිල් ළඟ කොටසක් ඉන්නවා සජිත් ළඟ දෙකට කැඩිලා ඇතන ලොකු පංගුවක් අපි ළඟ ඉතුරු පංගුව දෙපළක සජිත්ගේ ටීම් එක කණ්ඩායම් තුනයි සජිත් ටීම් එක පොන්සක ටීම් එක චම්පික ටීම් එක කණ්ඩායම් තුනයි ඊය පෙරේදත් සජිත් ළඟ රැස්වීමක් තිබ්බා එතනදී ඔබ දැක්කා පොන්සකලා සජිත්ලා කියලා ගන්නවා ප්‍රසිද්ධියේ එමනම් ඒගොල්ලෝ කැලි කැලෝට කැඩිලා එමනම් එක්සත් ජාතික පාක්ෂිකෝ තන් තුනක දුර්වලයි ඊළඟට මෙලට අලුත් ඡන්ද එකතු වෙනවද අලුත් ඡන්ද එකතු වෙන්නේ නැහැ පාවෙන ඡන්ද එකතු වෙන්නේ නැහැ අද අලුත් ඡන්ද කොළඳුල් ඡන්ද 18 ඡන්ද කොතනද තියන්නේ අද 18 ඡන්ද අති බහුතරයක් ජාතික ජන බලවේගෙත් එකතු වෙලා ඉන්නේ ඔබ දන්නවා සංයුක්ත ගණිතයේ පිළිබදව ප්‍රවීණ ආචාර්යවරුනේ අනිල් කේ සේනාධීර ඔහුගේ ගෝල බාලය මෙතන තියෙනවා ඔහු පෞගේ දවසවල සමීක්ෂණයක් කරනවා ඔහුගේ පන්තුල දරුවෝ ආශ්‍රය කරගෙන ඔහු ප්‍රකාශ කරනවා ඒක ප්‍රසිද්ධිය ඒ අනුව අවුරුදු 18 උසස් පෙළ දරුවෝ තරුණ ඡන්ද කොළඳුල් ඡන්ද ඒ දරුවන්ගේ කැමැත්ත ප්‍රකාශ කරන්නේ 180කට වැඩියෙන් අනුරදිසා නායක සහෝදරයාට ඒක තමයි තත්ත්වය මේ තමයි කොළඳුල් ඡන්ද අලුත් ඡන්ද වල ප්‍රවේශය එමනම් ඒක එක අනිත් පැත්තෙන් ගත්තාම මේ වෙනකොට කරලා තියෙන සියලුම සමීක්ෂණ වලින් අද රූපවාහිනී නාලිකා වලින් කරපු සමීක්ෂණ තියෙනවා එවාගෙම විශ්වවිද්‍යාල වලින් කරපු සමීක්ෂණ තියෙනවා තවත් ආයතන වලින් කරපු සමීක්ෂණ තියෙනවා මේ සියලු සමීක්ෂණ වාර්තා වලින් අද උඩම ඉන්නේ අනුර දිසා නායක ජාතික ජන බලවේගය මේක තමයි තත්ත්වය එමනම් සජිත් ලට අලුත් ඡන්ද එකතු වෙන්නේ නැහැ පාවෙන ඡන්ද එකතු වෙන්නේ නැහැ තමුල්ලගේ තියෙන ඡන්ද තැන් තුනකට ගාල් වෙලා දුර්වලයි එමනම් අද මේ සියලු තත්ත්වයන් අලුත් ඡන්ද එකතු වෙන්නේ පාවෙන ඡන්ද එකතු වෙන්නේ කුළුඳුල් ඡන්ද එකතු වෙන්නේ අනිත් පක්ෂවල තිබුණු ඡන්ද පොදි පිටින් ගැලවි ගැලවි එන්නේ බලයක් එක තැනකට ගාල් වෙන්නේ ඒක වෙන කිසිම තැනකට වෙයි ජාතික ජන බලවේගේ වට මේක පාදලි එමනම් මෙන්න මේකත් එක්ක අපි කියනවා ඕනම මැතිවරණයකට අපි සූදානම් මේ වෙනකොට අපි සාම්බකාර ඡන්දෝට ඉදිරිපත් වෙනවා අපි දිනනවා ඒ වගේම ගොවි ඡන්ද ඒ වගේම අපි දිනනවා පොළොන්නරුවේ තිබුණා රාජ්‍ය ගොවි සංවිධාන නායකයා තෝරන ඡන්දෙ පෞගේ දවසේ ඡන්දෙ මොකද වුනේ අන්න අපි අසංක සහෝදර අපි ගොවි නායකයා ගොවිජන සම්මේලනයේ ජාතික කමිටුව නියෝජනය කරන
සියතා හත්ත පහකින් ඔහු ජයග්‍රහණය කරනවා පොළොන් නරුවෙන් එමනම් අන්න ගොවියගේ බලය අන්න පොළොන් නරුවෙන් අපි සනිටුහන් කෙරුවා එමනම් රට පුරාම මේ වෙනකොට අස්සක් මුල්ලක් නැර සාම ශ්‍රේත්‍රකම ජාතික ජන බලවේගේ දඩය අහස උසට මේ වෙනකොට ලැලතමින් තිබෙනවා අන්න එකට කලබල වෙලා තියෙනවා සතුරු බලවේග උඹලා පුළුවන් තරම් කලබල වෙලිලා එනිසා අපි කියනවා මේ වේදිකාවට පිටිපස්සේ තියෙන්නේ රාජසභාව ජෝනිගේ ගෝලයා මේ නගරාධිපතිලගේ නියෝගේ පිට ඩෝසර් ගඩපෝ මේට අවුරුදු දෙකකට එහා පැත්තේ ඩෝසර් කරපු රාජසභාව ඊට එරෙහිව අපි නඩු දාලා තියෙන්නේ මගේ නමින්ම නඩුවක් යනවා අභියාචනාධිකරණේ එමනම් රාජසභාව විනාශ කරනකොට ඩෝසර් කරනකොට කවුද සංස්කෘතික අමාත්‍ය පුරාවිද්‍ය අමාත්‍ය කොළුනාගල දිස්ත්‍රික්ක ජනතාවගෙන් තේරීපත් වෙච්ච පාර්ලිමේන්තුවට මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපති ඒ වෙනකොට අගමැති එයා යටතේ තමයි පුරාවිද්‍ය අමාත්‍යකම තිබුණි සංස්කෘතික අමාත්‍යකම තිබුණි එයා අමාත්‍යකම දරද්දි තමයි මේ වේදිකාවට පිටිපස්සේ තියෙන රාජසභාව ඩෝසර් කෙරුවේ එදා රජුරෝ නඩු අහපු තැන රජුරෝ මහ ජනතාව හමු වෙච්ච තැන ලංකාවටම එකයි ඒ තමයි කුරුණගල රාජසභාව අද ඒක ඩෝසර් කරලා අවුරුදු ගාණක් වෙනවා ඊට එරෙහිව පොලිස් පැමිණිලි පහක් තියෙනවා මගේ නමින්ම දාපු පැමිණිල්ලක් තියෙනවා පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවෙන් දාපු පැමිණිලි තියෙනවා පැමිණිලි පහයි නඩු දෙකයි හබයි ඩෝසර් කරපු උන් තාමත් නිදැල්ලි මේක තමයි තත්වය මයිලකටවත් අත තියන්න දෙන්නේ නැහැ කියලා කිව්වා හබයි අන්න පහුගිය දවසේ මොකද්ද උනේ මයිල් කෙලින් වෙලා තියෙන්නේ දැන් කට්ටියකම මයිල් කෙලින් වෙලා නගර සභාවේ මොකද උනේ අයවැය පරාදයි අයවැය පරාදයි අපි රණු කයින්න වේදිකාවේ නාගරික මන්ත්‍රී එවරම් මේ තත්වයට එක්ක අපි කියනවා මේ රටේ රාජසභාවන් දෝෂල් කෙරුවා මේ රටේ පුරාවිද්‍යා ස්ථාන දෝෂල් කෙරුවා මේ රටේ ආර්ථිකය කාබාසිනිය කෙරුවා විනාශ කෙරුවා මණ්ඩණය කැඳවුවා මේ හැම පැත්තකින්ම ඉතාමත්ම අභාවාචක අත්දකීම් ප්‍රමාණයක් මේ රටේ ජනතාවට මේ තක්කඩි ආණ්ඩුව එකතු කරලා තියෙනවා ඒ නිසා මේ ආණ්ඩුවට අපි අනතුරු වඳවනවා කරුණා කරලා කොට්ට මිට්ට පැදුරු වකුලගෙන යන්න සූදානම් වෙන්නilla රනිල් වික්‍රමසිංහට අපි කියන්න සූදානම් ඡන්ද 69 ලක්ෂයක් ගත්තු ගෝඨාභි රාජපක්ෂ මේ රටිනුත් එලවලා දාන්න පුළුවන් වෙච්ච මේ රටේ ජනතාවට පොහොට්ටුවේ මන්ත්‍රීලා ඡන්ද 134කින් පස් වෙච්ච පස්සදොරින් ජනාධිපති ගප්පා ගත්තා රනිල් වික්‍රමසිංහ ඔයා මොන කිලි කජ්ජක්ද ඒක නිසා ඔයාගේ තරම තේරුම් අරගෙන කටයුතු කරන්න කියන කාරණේත් අපි මේ වෙලාවේ මතක් කරනවා මතක් කරන ගමන් අපි මේ වෙලාවේ අවධාරණය කරනවා විශේෂයෙන්ම අද මේ ජනතාව හොද බඳගෙන තාමත් අද ජන ගඟ මෙතෙන් එකතු වෙනවා ජනතාව එකතු වෙලා දෙන පණිවිඩය හරියට තේරුම් ගන්න තේරුම් අරගෙන මේ රටේ ජනතාවට මේ තරම් පීඩන ඉල්ල කරන්නේ නැතුව විදුලි බිල තවත් වැඩි කළලා මේ රටේ ජනතාවට කරන්වදලා මේ රටේ ජනතාව මරන්න ලැස්ති වෙන්නේ නැතුව කරුණා කළලා උඹලා කියනවා මේ රටේ ආර්ථිකය හදන්න ඕනි ඡන්ද තියන්න කලින් ආර්ථිකය හදන්න ඕනි ආර්ථිකය හදන්න උඹලට බෑ බැරි බව තේරුම් අරගෙන පිළි අරගෙන පුළුවන් වුණත් මේක කරන්න ඉඩ දීලා ජන මතයට අහුම්කම් දීලා ජනලු ජන වරමකට යන්න ඉඩ කඩ විවර කරලා මේකෙන් පල්ලම් බහින්න පල්ලම් බහලා මේ රට සුරක්ෂිත කිරීම සඳහා අලුත් ආණ්ඩුවකට ඉඩ කඩ විවර කරන්න කියන බලකිරීම අපි ආත්මය ආණ්ඩුවට අපි කරනවා එහෙමනම් අවසාන වශයෙන් අපි කියනවා මේ තක්කඩි ආණ්ඩුවට අපි කියනවා කරුණා කරලා මේ රටේ ජනතාවගේ හද ගැස්ම තීරු ගන්න මේ රටේ ගොවිබිම විනාශ කෙරුවා වැඩබිම විනාශ කෙරුවා ගොවිබිම විනාශ කෙරුවා වැඩබිම විනාශ කෙරුවා ඒ වගේම මේ රටේ පාසල් දරුවන්ගේ ඉඩම් සියලු දෙනාම අද නන්නත්තාර කෙරුවා
අද පුංචි දරු පැටවුන්ට මම මොකද්ද කරන්නේ පුංචි දරු පැටියාගේ කිරි කටේ කිරි සුවඳ කියපෝ නැති ඉස්කෝලේ දෙකේ ඉන්න පුංචි දරු පැටියා පොත් බෑග් එක එල්ලන් එනකොට ඔක්කොම කැමරා මැද්දේ පොලිසිය මහත්තුරුන්ට උඩින් ලැබෙන අනත් එක්ක පුංචි දරුවාගේ බෑග් එක චෙක් කරනවා ඒ පුංචි දරුවාගේ කාකි කෝට් එක දැක්කාම ඇති වෙන පුංචි දරුවාට ඇති වෙන ත්‍රාසය බීතිය ඒ වගේම මේක ටීවී එකේ පෙන්වනවා ඒ පුංචි දරුවාට ඇති වෙන මානසික බාධාව අයි මේක තේරුම් ගන්න බැරි පුංචි උන්ගේ බෑග් එකේ අයිස් හොයනවා පොඩි එක අහනවා මාමේ අයිස් පැකට් එකක් කාපු කාලයක් මතක නැහැ කලින් නම් අයිස් පැකට් එක රුපියල් 5ට කෑම දැන් 20ක් වෙනවා මාමේ අයිස් පැකට් එකක් තියෙනවා නම් නැන්ද මාමේ අපට දෙන්න කියලා පොඩි උන් ඉල්ලනවා අයිස් පැකට් ටික මේක තමයි තත්ත්වය කුඩු ගේන්නේ අයිස් මද්‍රව්‍ය ගේන්නේ කොහෙන්ද ඒවා මේ රටේ නිෂ්පාදනය කරන්නේ නැහැ ඒවා පිටරටවලින් එන්නේ ඒවා ඇතම් වලින් අල්ලනවා මිස පොඩි එකාගේ බෑග් එක චෙක් කරනවාගේ සිල්ලර වැඩ කරලා මේ වපෙන්නලා ජනතාව නැවත වතාවක් රවටන්න පුළුවන් කියලා හිතනම නම් මේ ආණ්ඩුව එව්ව වාඩා ඒ කාලේ පැනලා ගිහිල්ලා ඉවරයි නැවත වතාවක් තකරම් තාඩුවට ලැට් පෝච්චියට ජාතිවාදේ ආගම්වාදේ බපුලලා ඒ වාගේ මේ රටට නොගැලපෙන දේවල් බපුලලා මේ රටේ ජනතාවගේ ඡන්දය මංකොල්ල කණ්ඩ සුපුරුදු විදියට මංකොල්ල කණ්ඩ ඔයලා සරසුම් කරනවා නම් ඒ වට දැන් මේ රටේ එක බිඳුවක්වත් ඉඩ නැ කියන පණිවිඩය අද මේ රටේ ජනතාව දීලා ඉවරයි මේක නිසා නැවත වතාවක් මේ රටේ ජනතාව රවටන්න බෑ දැන් රටේ ජනතාව තේරුම් ගන්න තියෙන මේ සියල්ලම මේ සියල්ල ඉතා හොඳින් තේරුම් අරගෙන කියලා මනලා බලලා ඒ සියල්ලත් එක්ක පරීක්ෂණ කරලා නිරීක්ෂණ කරලා නිගමන වලට අවිල්ලා තියෙන්නේ මොකද්ද නිගමනේ ඔනොත්තේපා මොනොත්තේපා 74 වසරක් ලැබන මාසෙට ලැබන පෙබරවාරි උට 75 වසරක් මේ රට කාපු තොපි කවුරුත් එපා අපි එකතු වෙනවා ජාතික ජන බලවේගෙත් එක්ක අන්න එතන ජනතාව රැවිලා තියෙන්නේ එතන ජනතාව රැවිලා තියෙන්නේ අත මේ කුරුණෑගල දිස්ත්‍රික්කෙම ගත්තොත් එහෙම අපි කියන්න ඕනි යොපි වන්නී නායක ඇමතිතුමා හිටපු මුදල් ඇමතිතුමෙක් බොම ගෞරවාන්විත දේශපාලන චරිත අද අන්න එයයි තමයි මේ රටේ සාම්ප්‍රදායික එක්සත් ජාතික පාක්ෂිකයාගේ හදගැස්ම තීරුම් ගත්ත මිනිස්සු අද ඔහුගේ පුතා ආනන්ද වන්නී නායක දැන් මෙතෙන්ද ඇවිල්ලා තියෙන්නේ මට කිව්වා මෙතෙන්ද එනවා කියලා අද ආනන්ද වන්නී නායක මහත්තයලා යෝපි වන්නී නායක මහත්තයාගේ පුතාලා අන්න ඒගොල්ලෝ කියන කාරණේ මොකද්ද අපේ තාත්තලාගේ දේශපාලන ගුණය අපි දකින්න ඔබතුමාලා තුලින් ඒ නිසා අපි සම්පූර්ණයෙන්ම සහයෝගය දෙනවා ජාතික ජන බලවේගයට අන්න අනිත් පැත්තෙන් පොල්ගහවෙලින් බිහිවෙච්ච එදා බොම අමති කෙනෙක් විශේෂම එක්සත් ජාතික පක්ෂේ ඒගොල්ලෝ හොරු නෙමෙයි එම්ඩි බණ්ඩ අමතිතුමා ඒතුමාලට චෝදනා නැහැ හොරකම් කරා කියලා චෝදනා නැහැ ඒ අමතුමාගේ පුතණ්ඩියා ඔව අමාත්‍යංශික ලේකම් කෙනෙක් හිටපෝ අන්න ඒ අය මේ වෙනකොට ජාතික ජන බලවේගෙත් එක්ක එකතු වෙලා අපට මේ වෙනකොට පරිසරය හදමින් ඉන්නවා එහෙමනම් ඒ වගේම තමයි එක්සත් ජාතික පක්ෂේ මේ වෙනකොට හිටපු ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරු ඒ වගේම ප්‍රාදේශීය නායකයෝ අද හැම ආසනයකම අපිත් එක්ක එකතු වෙනවා මේක තමයි තත්වය අයි මම මේක කියන්නේ පෝට්ටුවේ අය කොහොමද එනවා පෝට්ටුවේ කොහොමද ඇවිල්ලා ඉන්නේ ඉතුරු ටිකත් පියලම එනවා මෙතෙන්ද එමින් තියන්නේ ඒ එන අතරේ එක්සත් ජාතික පාක්ෂිකයත් මෙතෙන්ද එනවා එකතු වෙනවා ඒ සියලු බලවේග මෙතෙන්ද එකතු වෙනවා මේක තමයි තත්වය එමනම් රටේම තත්ත්වය මේකයි මෙන්න මේ පරිසරය ඇතුලේ අපි කියන්නේ එයාට බෙදීමක් තියෙනවද එයාට බෙදීමක් නැහැ දැන් බාන කුෂිකාර මැමති මහින්ද අමරවිල නිමල් සිරිපාල සිල්වා බදුල්ල තිස්සේකි මේ හාදියෝ ඇමතිකම් දරපු නැති ආණ්ඩුවක් පුළුවන් නම් කියන්නකෝ මේ රනිල් රාජපක්ෂ ආණ්ඩුවෙත් ඇමති කලින් ගෝඨාභය ආණ්ඩුවෙත් ඇමති ඊට කලින් රාජපක්ෂ ආණ්ඩුවෙත්
රනිල් රාජ රනිල් මෛත්‍රී සජිත්තාණ්ඩුවෙත් ඇමති ඊට පස්සේ කලින් මහින්ද රාජපක්ෂ ආණ්ඩුවෙත් ඇමති චන්ද්‍රිකා ආණ්ඩුවෙත් ඇමති ඇමතිකමක් නොමැති ආණ්ඩුවක් නොමැති එමනම් මෙන්න මේම නායකයෝ සෙට් එකක් ඉන්නවා සිංහල නායකයෝ සෙට් එකක් ඉන්නවා දෙමළ නායකයෝ සෙට් එකක් ඉන්නවා මුස්ලිම් නායකයෝ සෙට් එකක් ඉන්නවා ඒ නිසා ඒගොල්ලෝ අතර පිටීමක් නැහැ දැන් පවුගේ දවසේ නුවර නගර සීමාවේ රැස්වීම කීපයකට මම සම්බන්ධ වුණා ඒ සම්බන්ධ වුණාම අන්න නගර සභාවින් අපේ මන්ත්‍රීවරයා ඔහු ප්‍රකාශයක් කරනවා මාත් ඉස්සරහා මහනුවර මහනගර සභාවේ මන්ත්‍රීවරු තොන්දෙනි එකට හොරකමයි ගිහිල්ලා අල්ලස් කොමිසමට පගා වාරගෙන එකට අහු වෙනවා එකට නඩු දා ගන්නවා මන්ත්‍රීලා තොන්දෙනෙක් එකට පගා වාරගෙන එකට අල්ලස් කොමිසමට අහු වෙලා එකට නඩු වට ගන්නවා දැන් මේ මන්ත්‍රීලා තොන්දෙනා එකපක්ෂික වුණා නම් අකමැක් නෑ ඒක යාළුවනේ හාබයි මේ මන්ත්‍රීලා තොන්දෙනා පක්ෂ තුනක පක්ෂ තුනක පක්ෂ තුනක මන්ත්‍රීලා තොන්දෙනා හොරකමයි ගිහිල්ලා අහු වෙනවා එවනම් ඒ තුන්දෙනා හොරකම යන්න මොනතරම් යාළුකමක් තියෙන්න ඕනද එකට හොරකම යන්න. හැබැයි ඒ මන්ත්‍රීලා වෙනුවෙන් ඒ පක්ෂ වෙනුවෙන් පෙනින්න ගමේ අය ගහ ගන්නවා. අද ඒ යුගයට එම යුගයක් ඉතිහාසෙ තිබුණා. දනුත් අඩු වැඩි වශයෙන් තියෙනවා. මෙන්න මේ යුගය නිමා කිරීමට තව දුරටත් අපිව උඹලට බෙදන්න බෑ. වද කොත්තු කියයි වද ජංගි කියයි වද සාපි කියයි ආග වල් ඊට පස්සේ විවිධ ආගම් ප්‍රශ්න මේ ප්‍රශ්න ඔක්කොම දාලා ජාතිවාදී ප්‍රශ්න දාලා පක්ෂවල ප්‍රශ්න දාලා අපිව තව දුරටත් උඹලට බෙදන්න බෑ කියන පඬිවිඩය මේ වෙනකොට මේ රටේ ජනතාව දෙමින්ති යනවා ඒක ඉතාමත්ම සාර්ථකව දෙමින්ති වෙනවා ඒ නිසා ඉතා පැහැදිලි ඕගොල්ලන්ට ඕගොල්ලන්ට නැවත වතාව බලය ගහ ගැනීම සඳහා මේ රටේ ජනතාව රැවටීමට අදාළව ඕගොල්ලෝ විවිධ උපරවැට්ටි දැම්මා ඒ උපරවැට්ටි සියල්ල පේල් දැන් ඒ උපරවැට්ටි සියල්ල අසමත් ඒ සියල්ල ජනතාව තේරුම් ගන්න තියන්නේ ඒ නිසා අලුත් උපරවැට්ටි හොයාගනින්න හැබැයි මොන උපරවැට්ටි ආවත් මොන උපරවැට්ටි ආවත් ඒ කිසිම උපරවැට්ටියකට මේ රටේ ජනතාව නැවත වතාවක් රවටන්නට බෑ රවටන්නට දෙන්නේ නැහැ අනිවාර්යෙන්ම මේ රටේ මහ ජනතාවගේ අයිතිය වෙනුවෙන් අපි පෙනෙන්නවා ජනතාවාදී ආණ්ඩුවක් අපි ගොඩනගනවා ඉදිරියේ තියෙන ඕනම මැතිවරණකට ජාතික ජන බලවේග විදියට අපි ඉතාමත්ම සාර්ථකව මුහුණ දෙනවා අපි ජයග්‍රහණය කරනවා ඒ සඳහා අපට ශක්තිය තියෙනවා ධෛර්යය තියෙනවායි කියන කාරණේ මතක් කරමින් ඔබ සියලු දෙනාටම ජය වේවා ප්‍රාර්ථනා කරමින් අපි ඔබෙන් සමු ගන්නවා සියලු දෙනාටම ස්තුතියි සියලු දෙනාටම සුභ සන්ධ්‍යාවක්